Hello everyone. දැන් අපේ keshatransplant family WhatsApp group එක තියෙන්නේ අපේ clients ලට තොරතුරු හෝ මාරු කරන. එතකොට අද වැදගත් ප්‍රශ්නයක් අහලා තිබ්බා. ඒ ප්‍රශ්නේ මොකද්ද? රැවුල කෙස් වලින් හිස කෙස් හදන්න පුළුවන්ද කියලා. දැන් ඔයගොල්ලෝ දන්නවා ඇති සමහර අයට හොඳ ඝනකමට රැවුලක් වැවෙනවා. ඉතින් හැබැයි උඩ හිස කෙස් නැහැ. ඒ කියන්නේ උඩ තට්ටයක් තියෙන්නේ පැත්තේ ඔළුව වටේ කෙස් වැවෙනවා. රැවුල හොඳ ඝනකමට වැවෙනවා. ඉතින් ඒකෙන් හිස කෙස් හදන්න පුළුවන්ද කියලා එයා අහන්නේ. ඇත්තටම ඒක හොඳ ප්‍රශ්නයක්. දැන් අපේ ඒක සාකච්ඡා කරනකොට කාර්ය කිහිපයක් සලකන්න ඕන. දැන් එකක් එහෙම කරන්න සෆාය තාක්ෂණය අත්‍යවශ්‍යයි. අනිත් තාක්ෂණ වලින් ඒක හිතවන්න බෑ. ඉතින් දැන් කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් ආයතනයේ විතරයි රැවුල කෙස් වලින් හිස් කෙස් කරන්න පුළුවන්. ඒක. හැබැයි ඒකත් එක්කම තාක්ෂණික පැත්තෙන් කාර්ය කිහිපයක් දැනගන්න ඕන. එකක් රැවුල කෙස් වල හැඩය හිස කෙස් වලට පොඩ්ඩක් වෙනස්. ඒකයි අර කෙස් කාටියක් ගොරෝසු ඇමරුණු ගතියක් තියෙන රැවුල කෙස් වලට. ඒකට හේතුව කෙස් කහ ඕවල් ආකාරයි. ඒකේ හැඩේ පැත්තෙන් බැලුවොත් ඕවල් ආකාරයි. සහ ඒක වැවෙන දිහාව ඒ කෝණය ඉතා තියුණුයි. ඉතින් ඒ ඇන්ගල් එක හුඟක් ෂාප්. ඉතින් ඒ හින්දා රැවුල කෙස් වැවෙන දිහාව සහ කෙස් කහේ හැඩය යම් ප්‍රමාණයකට හිස කෙස් වලට වඩා වෙනස්. මොකද හිස කෙස් කහ රවුන්ඩ් කෙස් කහක් තියෙන්නේ. අනිත් දේ සලකන්න ඕන ඇනර්ජන් ෆේස් එක. ඒ කියන්නේ වර්ධන චක්‍රයේ වර්ධන කාලය. දැන් සාමාන්‍යයෙන් හිස කෙස් කහක් අවුරුදු 5ක් විතර එක දිගට වැවෙනවා ටිලර්ජන් අක්‍රිය කාලයට යන්න ඉස්සෙල්ලා. එතකොට කෙස් කහ වැවිලා ටිලර්ජන් එකට ගිහිල්ලා ආයෙත් මාස කිහිපයකින් ආයෙත් ඇනර්ජන් එකට වැවිලා වැවෙනවා. දැන් රැවුල කෙස් වල ඒ ඇනර්ජන් ෆේස් එක හුඟක් කෙටි එකට සාපේක්ෂව. සාමාන්‍යයෙන් මාස 4ක් වගේ. මාස 4ක්. එතකොට ඒ කියන්නේ කෙස් කහ ඇනර්ජන් එකේ වැවිලා ඊට පස්සේ ටිලර්ජන් එකට ගිහිල්ලා හැලෙනවා මාස 4න්. දැන් එතන ගැටලුව වෙන්නේ දැන් අපි හිස කෙස් වලට දානවා නම් හුඟක් ඝනකමට ඒකේ සිටවන්න ඕනේ නැත්නම් හිස කෙස් එකතුවකින් ඒ කියන්නේ හිස කෙස් සහ රැවුල කෙස් එකතුවකින් මිශ්‍රණයේ උඩ අඩුව හදන්න ඕනේ. නැත්නම් වෙන්නේ මාසෙන් මාසෙට කෙස් වල ඝනත්වය හිස කෙස් වල ඝනත්වය වෙනස් වෙන්න බලනවා. හැබැයි ඒකත් කියලා දැන් හිස කෙස් හුඟක් ලොකු අඩුවක් තියන අයට මේක හොඳ විකල්පයක්. මොකද ඇත්තටම කෙස් වටේත් අඩු නම් හුඟක් නෝඩ් 7 නම් ඉතින් කෙස් කණ්ඩ ප්‍රදේශයක් තියෙන්න ඕන. ඉතින් අර අනිත් කාර්යය දැන් රැවුල කෙස් ඇන්ඩ්‍රොජෙනික් කෙස්. ඒ කියන්නේ පිරිමි හෝමෝන නිසාම වැවෙන කෙස්. ඉතින් ඒ හින්දා උඩට දැම්මහම අර හෝමෝන ප්‍රශ්න එන්නේ නැහැ. ඒ කෙස් කොහොමදත් වැවෙනවා. ඉතින් ඒක සාර්ථක ගන්න පුළුවන්. හැබැයි තාක්ෂණික පැත්තෙන් ගැටලු කිහිපයක් තියෙනවා කියලා දැනගන්න ඕනේ. ඒක හිතවන්න ඉස්සෙල්ලා. දැන් තියෙන කෙස් ආරක්ෂා කරන එක හිසේ තියෙන කෙස් ටික ආරක්ෂා කරන එක තමයි වැදගත්ම දේ. ඒකට ඔයගොල්ලෝ දේවල් දෙකක් කරන්න පුළුවන්. එකක් අපි මාසපතා නොමිලේ රුපියල් 50000ක් වටින ඔක්සිජන් ට්‍රීට්මන්ට් එක දෙනවා. ඒක ඇවිල්ලා ෆිනස්ට්‍රයිඩ් ද්‍රාවණයේ 0.25 ඕල්ලුවට අල්ල ගන්න පුළුවන්. ඒකක්. ඒක ඇවිල්ලා නොමිලේ දෙන එක එඳ අනිවාර්යෙන් නොවෙන්න හේතුවක් නැහැ. දෙවෙනි දේ කෙස් කහට අවශ්‍ය පෝෂණය ගන්න පුළුවන්. දැන් ඒක හුඟ දෙනෙකුට ආහාර වේලේ හම්බ වෙන්නේ නැහැ. ඉතින් අපි දැන් බැලන්ස් කියලා නියුට්‍රිෂන් සප්ලිමන්ට් එකක් ගෙනල්ලා තිනවා පිට රටින්. ඒක ඉන්ටර්නෙට් එකේ එහෙම ගන්න තියෙනවා. ඔයගොල්ලෝ දැකලා ඇති. රුපියල් 80000ක් විතර එනවා. අපේ ආයතනයෙන් සාම්පලයක් ගන්න පුළුවන් නොමිලේ. එතකොට ඒ ටික අපි ඔයගොල්ලෝ වෙනුවෙන් කරනවා. ඉතින් ඒවා නොමිලේ හම්බ වෙන්නේ ඇවිල්ලා ගන්න විතරයි තියෙන්නේ. ඉතින් හිස කෙස් රැවුලෙන් හදන්න පුළුවන්ද? ඒකට උත්තරේ අනිවාර්යෙන් සෆාය තාක්ෂණය තියෙනවා නම් ඔව්. ඉතින් ඇවිල්ලා උපදෙස් ගන්න 076 99 65 660 ඔය 074 360 0671. බලමු මොකක්ද තාත්තේ යාලා ඉන්නේ කරන්නේ බොහොම පහතර ගිහිල්ලා තියෙන්නේ නේද? ඔව්. අනිවාර්යයෙන්ම යාලා ඉන්නේ හදන්න ඕනේ. එතන තමයි පටන් ගන්න ඕනේ. මොකද මේ අර මැචුවර්ඩ් පෙනුමක් කියන්නේ මේ ගාලේ. දැන් මේ වගේ ලස්සනට අපි යාලා ඉන්නේ මේ විදිහට එනවා ඉස්සර පැනලා දෙන්න ඕනේ. ඒක අපි පරිශීලනය කරලා ඒක කරගමු. මෙහාට කොහොම අපිට හේයා පොලිගල්ස් 3000 පණින්න දාන්න වෙනවා. හරි. ඒකට ඊට පස්සේ දෙවනි සෙක්ෂන් එකේදී අපි පිටිපස්සෙන් පටන් අරන් මේ හරියට ආපහු දාමු. කෙස් උණු වෙලා දිනවා අපි ඒකටත් ආෆ්ටර් ගියාස් යනවා. අපේ ට්‍රීට්මන්ට් වලින් මේ දේ තියෙන කෙස් කච්චිය පණ ගන්න ඕනේ. අපිට ඒ වාසියක් ගන්න පුළුවන්. ඒකට ගන්න පුළුවන්. එහෙනම් අද අපි මේ ෆ්‍රන්ට් සෙක්ෂන් එක කරමු. දැන් ડોක්ටර් එතකොට මෙතන අපි ඉස්සෙල්ලා මොකද වෙන්නේ? ඔව් ඉස්සෙල්ලාම අපි අද පටන් ගමු. එතකොට අපි මේ පිටිපස්සේ විතරක්
පොඩ්ඩක් කැපෙනවා නමකට. මේ මුළු කොණ්ඩේම ලොක් කරගන්න අවශ්‍ය නැහැ. මොකද රසාව ගන්නත් බැහැ. ඒන පිටපස්සේ විතරයි පහලාරේ කරගන්නේ. අපි ඉස්සරහින් මෙහෙම තියාගෙන තමයි අපේ මේ hair transplant එක යන්නේ. අඩු තැන්වල විතරනේ යන්නේ. ඔව්. හරි. අනිත් high density කරනවා අනිවාර්යයෙන්ම හොඳ density මොකද මේකට ලස්සන පීරන් පුළුවන් වෙනවා. high density මෙහෙර දානවා. උපරිම ප්‍රමාණයක් වර්ග මේ සෙන්ටිමීටර යන විදිහම අපි කරනවා. අනික අපි ගන්න මේ පැත්තේ තියෙනවා bunches එක. හොඳ මේ කෙස්ලස් තුන විතර එනවා. ඒ bunches වලින් තමයි ඉස්සරහට කරන්නේ. එහෙනම් අපි වැඩේ පටන් ගමු. හරි. ඔන්න එහෙනම් කියපු විදිහටම 10 වෙනි දවසේ නේ 11 වෙනි දවසේ තමයි එන්න ඕනේ පොඩ්ඩක් ඊයේ මේ වීඩියෝ එකක් දාන්න බැරි වුණා. ඉතින් මගේ නම් හිතවපු ටික සාර්ථකයි කියලා මට හොඳටම පේනවා. මම හිතනවා සාර්ථකයි කියලා. මම දවස් 10කින් වීඩියෝ එකක් දාන්නම් කියපු නිසා අනිවාර්යයෙන්ම මම මේ පොඩි ගමනක් යන ගමනක් ඉන්නේ. මේ ඉතින් දෙන්න තුන් දෙනෙක්ම කෝල් කරා කොහොමද කියලා හිතවපු එක. ඒක නිසා මේ තමයි මේ වීඩියෝ එක දාන්න මේ තීරණය කරේ. මගේ මේ තියෙන්නේ හිතවපු කොටස ඉස්සරහා ගොල්ලන්ට පේනවා ඇති. ළඟින් කෙස් ටික තියෙනවා හොඳටම. ඇත්තටම දැන් බලන් ගියාම කොණ්ඩේ අඩුවක් එහෙම පේන්නේ නැහැ. හිටපු විදිහට හොඳටම හොඳයි. ඇත්තටම මේ දවස් 10 ඇතුළත දේවල් කියනවා නම් කියන්න තියෙන්නේ පොඩ්ඩක් අර ගලවපු තැන් ටික චුට්ටක් රිදෙනවා. ඒ කියන්නේ ආය අලුතෙන් කොණ්ඩේ එද්දි ඒ ටික පොඩ්ඩක් රිදෙනවා. ඊට පස්සේ ඉස්සරහා හිටවපු ටිකේ පොඩි හිරි ගතියක් තවම තියෙනවා. ඒක සාමාන්‍යයෙන් මං හිතන්නේ අර ඉන්ජෙක්ෂන් ගහනවානේ. ඒක වෙන්න ඕන. ඊට පස්සේ අද ඉඳලා අපිට ආයේ දවස් 10න් පස්සේ මෙඩිසින් වගේක් තියෙනවා කරන්න. ඒ ටික කරගෙන යනවා ඉස්සරහට. ආපහු ඉතින් මාසෙකින් වගේ අනිවාර්යෙන්ම මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරනවා. ඇත්තටම කියන්නේ මේ වීඩියෝ එක දාන්නේ ඇත්තටම මේ මොකද තවත් කොණ්ඩේ ගියපු අය ඉන්නවානේ. ඒගොල්ලොන්ට ඇත්තටම මේ මුදලට දෙයක් කරගන්න අමාරු නිසා මේ මුදලට දෙයක් කරගන්න මේක උදව්වක් වෙයි කියලා මම හිතනවා. ඒක නිසා තමයි ඇත්තටම වීඩියෝ එකක් දාන්නේ. නැත්තම් මගේ වැඩේ කරගත්ත මට පාඩු ඉන්න පුළුවන්. මොකද වැඩේ හොඳයි කියලා මට හිතෙනවා. මේ තියෙන හිටවපු ටික මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්. හායි කොහමද? ඔන්න මාස 3කට පස්සේ ආවා. මාස 3යි කිව්වට මාස 3යි හරියට දවස් 3කට පස්සේ තමයි ආවේ. ඔයාලා මගේ කලින් වීඩියෝ බලන්න නැති. කොණ්ඩේ හිටවන්න ඕමනාවක් තියෙන අය මගේ කලින් වීඩියෝස් ටික බලන්න නැති. මම ඉස්සෙල්ලාම හිටවද්දි කොහොමද? පළවෙනි මාසෙදි කොහොමද? දෙවෙනි මාසෙදි කොහොමද? දැන් මාස 3යි හරියට දවස් 3කට පස්සේ තමයි ඔන්න අද ආවේ. මේ තියෙන්නේ මගේ හිටවපු hair line එක. කොණ්ඩේ ඔක්කොම වගේ ඇවිල්ලා තියෙනවා. තව පොඩි කෑලි ටිකකුත් තියෙනවා. ඒ ටික එද්දි මේ ටික සම්පූර්ණ වැහෙයි. එතකොට අනිත් එක තමයි පොඩ්ඩක් කොණ්ඩේ ඝන කරගන්න ඕන. ඒක අපිට පස්සේ දෙන අර ගාන්න දෙන බෙහෙත් ටිකෙන් එහෙම අපි ඒ ටික කරගන්න ඕන. මෙන්න මේ පෙනුම තමයි දැනට තියෙන්නේ. ඉතින් මං කියන්නේ මේ වීඩියෝ එක බලන්න මට ගොඩක් මෙසේජ් කරලා තිබ්බා වීඩියෝ එක දාන්න ෆොටෝස් දාන්න කියලා. ෆොටෝස් නම් දාන්න වෙන්නේ තරහ වෙන්න එපා. මොකද මට පුළුවන් වෙච්චලට මං අනිවාර්යෙන් මාසෙකට සැරයක් වීඩියෝ එකක් දාලා තියෙනවා ඔයාලා හැමෝටම. මේක කරන්නේ කොණ්ඩේ ගියපු අය වෙනුවෙන්. නැතුව මට කිසිම පෞද්ගලික ලාභයකට නෙමෙයි. ඉතින් මේක බලන්න වීඩියෝ එක බලලා ඔයාලත් අයිඩියා එකක් ගන්න. එහෙනම් ජය වේවා. කොහොමද? මාස 8කට විතර පස්සේ කෙෂා ට්‍රාන්ස්ප්ලාන්ට් එකට ආවා. ඇත්තටම මම ට්‍රාන්ස්ප්ලාන්ට් එකක් කරා. ඒක විස්තර ඔයාලා බලන්න ඇති. මම අප්ඩේට් දැම්ම මාස 4ක් වගේ එක දිගටම. ඊට පස්සේ ඇත්තටම දාන්න ඕනේ නැහැ. මේ මගේ හිටපු ප්‍රදේශය තමයි මේ තියෙන්නේ. මේ ටික කෙස් තිබ්බේ නැහැ. ඒ ටික තමයි මේක ඇවිල්ලා තියෙන්නේ හොඳට. ඉතින් අද ආව කෙෂා ට්‍රාන්ස්ප්ලාන්ට් එකට ෆිනොක්සයිඩ් මේගොල්ලෝ දෙනවා වෙනම ට්‍රීට්මන්ට් එකක් ඒක කරගෙන යන්න. මොකද පිටිපස්සෙත් පොඩ්ඩක් මගේ කොණ්ඩේ අඩු වෙගෙන යනවා. ඒ ටික චුට්ටක් නවත්ත ගන්න මේගොල්ලෝගේ මේ ට්‍රීට්මන්ට් එක තියෙනවා. ඒකත් එක්ක මේගොල්ලෝගේ අර තව බොටල් එකක් දෙනවා. ඒක යූස් කරාම ගොඩක් දුරට සාර්ථක වෙන්නේ තියෙනවා. නැත්තම් ඇත්තටම මම පළවෙනි ට්‍රාන්ස්ප්ලාන්ට් එක කරද්දී තව එකකට යමු කියලා තමයි හිතන් හිටියේ. ඉතින් මේක try කරනවා. නැත්තම් ආයේ තව ට්‍රාන්ස්ප්ලාන්ට් එකක් දෙවෙනි වතාවට කරන්න වෙනවා. හැබැයි මගේ මේ හිටපු කොටස තියෙන ඉස්සරහා ඉතින් ඇත්තටම සාර්ථකයි. ගොඩක් අය මගෙන් අහනවා මොකද උනේ කොහොමද දැන් ප්‍රතිඵල ඒ විස්තර ටික දැනගන්න තමයි ඇත්තටම මේ වීඩියෝ එක කරන්න හිතුවේ. මේ කොටස ඔයාලට හොඳට පේනවා ඇති. මේ හිටපු කොටස මේක මම දැන් කපලා තියෙනවා 4-5 සැරයක්ම හොඳටම වැවෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. හිටපු ටිකත් පිටිපස්සේ කොටස හොඳටම වැවිලා තියෙන්නේ. ඉතින් ඇත්තටම
මේක තමයි ඇතරම් ප්‍රතිඵලය. මේ හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේෂා ට්‍රාන්ස්ප්ලාන්ට්